අම්මි ඇයි මම අනේ අම්මි ඔය කොස්ස තියලා විනාඩියකට එන්න අම්මි TikTok එකේ ට්‍රෙන්ඩින් තියෙන ඩාන්ස් එකක් කරන්න අම්මි. මොන TikTok ද ළමයි මං මේ අතු ගානවා පේන්නේ නැද්ද? ඔය චුට්ටක් කොස්ස තියලා එන්නකෝ අම්මි. මට නටන්න දන්නේ නැහැ අනේ බබා. පිස්සු කියවනවා තියාගෙන මේ වැඩ අස්සේ. ඒකේ කරන්න දෙයක් නෑ. ඔයාට තියෙන මේ මෙහෙම මගේ ඉස්සරහා හිටගෙන මේ ළමයාට නිකන් අසනීපයක් හැදීගෙන එනවා වගේ බලන් ඉන්න විතරයි සරලයි. ටක් ගාලා එන්න අම්මි. කොස්ස තිබ්බා. විනාඩි දෙකකින් යවනවා අම්මි. යන් යන් එන්න. සුටුස් ගාලා. කම් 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 කම්. මේ මේක ටික්ටොක් පිස්සෙන් මේ. ලස්සනට අම්මි ඔහොම ඉඳගෙන බලන් ඉන්න තියෙන මගේ දිහා මේ ළමයාට අසනීපයක් හැදීගෙන එනවද කියලා. සරලයි. ආ හරි. දැන් හරි. Right. Okay, good. Good to go. නාඩගම ඉවරයිනේ. ආ. ගන්න පුතේ අතුගන් එන්න මගේ පුතේ. ආ මෙතන ටික්ටොක් නටන්න. මං දන්නේ ටික්ටොක් එකක්වත් කරන්න දන්නේ නැහැ. අතු ගානවයි උයන. යන්න යන්න.